උඹ හුක් පදෙන් අමතද්දි නිහඬව හිටියේ මගේ කටෙත් හුක් පද නැති නිසා නෙමෙයි. 1000ක් කෝල් 1000ක් මැසේජ් දාද්දි උඹ බිසී කියද්දි මටත් තිබ්බා උඹට වඩා හොඳ එකෙක් අල්ලන් බිසී වෙන්න. එහෙම නොකර උඹ ආදරයට බොරු කරලා වංචාකාරයෙක් වුණාට මට ආදරයකට වංචාවක් බොරුවක් කරන්න බැරි නිසා. උඹ ගැන හොයලා බලද්දි මතකද උඹ කිව්වා මට නිදහස ඕනේ, මට උඹෙන් ආදරේ දැනෙන්නේ නෑ, මට දැන් ඇති වෙලා කියලා. ඒත් ඇත්තටම උඹට නෙමෙයි මටයි එපා වෙලා තිබ්බේ උඹ දෙන දුක් ඉවසන් ඉඳලා. පිට උන් දැකලා පිට උන් ගැන කියලා හැමතිස්සෙම මගේ හිත රිද්දද්දි මාව අවතක්සේරු කරද්දි මමත් දැක්කා උඹට වඩා ආදරේ හඳුනන ලස්සන මිනිස්සු. නමුත් මං උන් ගැන කියලා උඹව අවතක්සේරු නොකරේ මම විඳින දුක උඹත් විඳිනවට මං අකමැති නිසා. උඹට හුරතල් කරන්න එකෙක් ඔන්ලයින් නැති වෙද්දි මං ළඟට ඇවිල්ලා මැණික කී කිය බටර් ගාන එකට නෙමෙයි බං ආදරේ කියන්නේ. මම උඹේ ජීවිතෙන් ගියා නෙමෙයි, උඹ උඹේ ජීවිතෙන් මාව යැව්වා. මට දුන්න දුක් වෙන එකෙක් නම් ඉවසන එකක් නෑ බං. එදාට එන්න එපා මැණික ගාගෙන. වටේ යන ඒවා බාර ගන්න නාට්ටාමියෙක් නෙමෙයි මම.